පුරා හා පුරා වසර කල්ප හාන්දරයකට ආවඩායි බොහෝ අන්ට ඉරාඳු පවතින තුරාවට ආවඩායි බොහෝ අන්ට ආද පොළොව පවතින තුරාවකට ආවඩායි බොහෝ අන්ට අවසර බුදුන් දකිනා මෑණියන් වහන්සේ ඉස නමා වැන්දෙන් දන නමා වැන්දෙන් කර නමා වැන්දෙන් දසගෙන දොහොත් මුදුනේ තබා ඇඳලි බැඳ බැහැ දැක්කගෙන සැලකර කියා සිටින්නේ නම් දිව්‍යාංගනා උන් වහන්සේ ඔබ වහන්සේ යාතින් සුර ලොවින් අසුර ලොවට වරන් ලබාගෙන අසුර ලොවින් නාග ලොවට වරන් ලබාගෙන නාගමානමිකාවන් තිස්දා පුන් කලසා ශ්‍රී හස්තේ දරාගෙන සත් නවගමු දේවාලයට දිව්‍ය මන්දිරායමානව යහතින් වැඩ වාසය කරන්නා වූ ඔබ දිව්‍යාංගනා උන් වහන්සේ දෙමට මලෙන් අය කඳුලෙන් පිණි බින්දුවේ මෙසේම සත්වාරයා පහළ වී වදාරලා වහන්සේ සත්පත්නියන් නාමයකින් මේ ශ්‍රී ලංකා දීපේ යහතින් වැඩ බල වදාරනවා සත්‍යවාදී සැබෑනම් දිව්‍යාංගනා උන් වහන්සේ ඔබ වහන්සේ ශ්‍රී ලංකා දීපේ නවගමුවට ගෙල්ලක් කලට ඇල්ල ගාවට රමලියට කවුටු මුල්ලට උස්සලි කන්දට අමනාවලට පළුගොල්ල පළුගස් වහලට පොරාඹේ බොල් තුඹේ රුණවන්ට ගිනිගතේන්ට යහතින් මෙකී නොකී දේව මන්දිරාය මානව ජීව මානව වැඩ වාසය කරනවා සත්‍යවාදී සැබෑනම් දිව්‍යාංගනා උන් වහන්සේ එදා පරංගි සම්‍යක්කාරයාගේ යුද්ධය තුන් මසක් කල් දිහා දන නවගමු දේවාලයෙන් රුවන් සලාන් සත්නමා මැදගොඩ ඇල්ලට දෙවා වදාළා මැදගොඩ ඇල්ලේ කෙළිපුද ගන්නට වරන් නියම කර දීවදාරන්නා වූ රමාල පත්තිනි කරමාල පත්තිනි අඳුම් පත්තිනි සඳුම් පත්තිනි සෙට්ටි පත්තිනි නාග පත්තිනි කහඳ පත්තිනි මල් පත්තිනි ගිනි පත්තිනි මෑණියන් වහන්සේ මෙත එම 12 නාම ආශ්‍රයයක් දරාගෙන 12 පත්තිනි යන නාමයක් දරාගෙන තත් මේ ශ්‍රී ලංකා දීපයට මත් වෙන්න පුරකරයට කෑලිය නුවරට යාතින් දිව්‍ය නේත්‍රා මණ්ඩලය බලා වැඩ වදාරන්නා වූ අම්මා මෑණියන් වහන්සේ මෑණියන් වහන්සේ දා සකල දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ ආරාධනාවෙන් පණිපුර අඹේ පිරිසිදු වැඩ වදාරලා පඬියාගේ තුන් නෙතින් එක නෙතක් මැකෙන්ට වරන් දී වදාරන්නා වූ සලම සාන්ති මෑණියන් වහන්සේ මෑණියන් වහන්සේ දා අඳුන්ගිරි කූට පර්වතයේ යේන් තපස් රක්නා මොහොතේදී ඔබ වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලන් මෑස් දාගෙන සක්‍රයෝ මාළුවෙසක් ගෙන පැන නැගෙනියනි මට දානයක් දෙන මැනවයි කියා සැලකන මොහොතේදී කුමන දානයක් ද යසු කල අඳුන්ගිර පයින් මඩ කර සාංජාත රත්වල් ලපුරා කපා කොටා පාග වාවිය බස්ස වාගෙන දියෙන් ගිනිගෙන සත් පෑතුරි දන් දෙවා වදාළ ලොවුතුරා උදුවා ප්‍රාර්ථනා කරන්නට ඕනෑයි කියූ කල ඕකත් මට අපූර්වයක් දැයි කියා කටකොණින් සිනා පහළ කොට සත්‍යක්‍රියාවකට අඳුන්ගිර පයින් මඩ කර සාංජාත රත්වල් ලපුරා කපා කොටා පාග වාවිය බස්ස වාගෙන දියෙන් ගිනිගෙන සත් පෑතුරි දන් දෙවා වදාළා ලොවුතුරා බුදු බව ප්‍රාර්ථනා කරා සත්‍යවාදී සැබෑනම් දිව්‍යාංගනාවුන් වහන්සේ ගුණ සත්‍යජානුභාවය බලන් මෑ සිතාගෙන සක්‍රයෝ දෙකොණ කපා අටවර දන් තමා එව් මලකොස් කණුව දෙදුම තමා දළු ඇද තුන්දාවා පොර කටුලා වරකා දෙක බල ගන්නට වරන් දුන්නා සත්‍යවාදී සැබෑනම් දිව්‍යාම්දුරුවනේ ඔබ මෑණියන් වහන්සේ දා ඒකාවේරි පට්ටනේදී තොටියාගේ වරිකයට 64 වදුරු වසංගත මැවෙන්ට පෑතැන් වීදී දෙවනෝ ගුණ වෙන්න වරන් දුන්නා අවුර මහලපත්තිනි කර මාලපත්තිනි වදුරු පත්තිනි මෑණියන් වහන්සේගේ රන්තලමන් මිනිතලමන් නාගතලමන් ගහම් පාන් මස්තකේ පැතිකඩක් අනාභරණයක් නිල කරා හා සාමාන්‍යව දේව මෑණියන් වහන්සේ අද වූ දින හතරේ මේ ආතර පංචස්කන්ධ මාලාවන් වහන්සේට තාම්බූල කස්තුරි කපුරු පූජාවන් දීප ධූප පූජාවන් ඇතුව පංචවර්ණ භෝජන පූජාවන් ඇතුව ඔබ වහන්සේට දෙන්නා වූ උපද පූජා මාලාවන් කැපාකාර ඉෂ්ටාර්ථ සිද්ධ කර දීව දාලා දෙවියන් හඳුනේ මේ ආතර පංචස්කන්ධ මාලාවන්ට අද පටන් උඩින් පායනවා වුවත් වටින් අමනා සුළඟත් තරඟ අදුරු වදුරු වදුරු වසංගතවල් ඉෂ්ට සිද්ධ කරවන්නේ නැතුව තරුවෝ ආරක්ෂා කර දීව දාලා රවිචන්ද්‍ර බුධ ගුරු ශුක්‍ර ශනි රාහු කේතු කියන්නා වූ නවග්‍රහ නව දෙනා වහන්සේලාගෙන් වෙත පැමිණෙන්නා වූ අටේ පහේ ජන්ම ඒ රාෂ්ට්‍ර කාරක මාර්ග දුරු නිමිතිකතා දුරින්ම දුරු අංකර ජීවතාර්මයි දේව මෑණියන් වහන්සේ යම් කිසි ඇසිසිලේ කාර්යයක් මෙන් අත්වා කරවා ගෝවා කදියක් කූණියක් වැල් පැන්නුවක් ඉරි පැන්නුවක් රූප කරුගතුමක් කවලක් දෙවලක් උඩ රින්ගවා විමිති රින්ගමක් ඇද්දාන යද්දාන පුනාර දෙස්ති බානං අම්මේ වැනි දෝෂ අන්ධකාර උතුරු මාලාවන් ඔබ වහන්සේගේ ශ්‍රී හස්තයෙන් හඳුන් දුම්මල ප්‍රහාදයක් අල්ලා එව්වා සාමාන්‍ය දුරු අං වෙන්න වරන් අවසර සත්‍ය කර දීපතාරණමයි දෙවිය ආන්දරේ මටත් මේ ආතුරු පංචස්කන්ධ මාලාවන් අදින අත වැරදි පය වැරදි මුඛ වැරදි කියලා කෝටියක් වැරදි ඇත්තේ වී නමුත් දැන වැරදි නොදැන වැරදි ඇත්ත ඒ වී නමුත් මිනිපල්ලේ වැටි අවසර කමා කරුණා කර දීපතාරණමයි පින් ගන්නවා පිනට පිහිට වෙනවයි දේව මෑණියන් වහන්සේ ඔබ කීර්ති පස්වාන් දහසකට වඩා ආයු බොහෝ වේවා ආයු බොහෝ වේවා ආයු.